සිංහල සිනමාවේ නිළි රැජින් ලෙසින් විරුදාවලි ලද ප්‍රවීණ හා ජ්‍යෙෂ්ඨ රංගන වේදිනී මාලනී ෆොන්සේකා මහත්මිය සුවයෙන් සිටිනා බවට තොරතුරු වාර්තා වෙයි. පසුගිය දින කිහිපයේදී ඇතැම් සමාජ මාධ්‍ය ගිණුම් මෙහෙයවන්නන් විසින් නිළි රැජින සම්බන්ධයෙන් වූ අසත්‍ය පුවත් ශීඝ්‍රයෙන් සංසරණය කරන අයුරු දක්නට ලැබුණි. නමුත් මාලනී ෆොන්සේකා මහත්මිය අසනීප තත්ත්වයෙන් පසු වුවද මේ වන විට වෛද්‍ය ප්‍රතිකාර හමුවේ ඇය සුවය ලබා සිටින බව රංගන ශිල්පී සමනලී ෆොන්සේකා පවසයි. ඇය අද දින සිය නිල මුහුණු පොතට සිය නැන්දනිය වෙන මාලනී ෆොන්සේකා මහත්මිය සමග ගත් ඡායාරූපයක්ද පළ කරමින් මේ බව කියා සිටියේය. ඇය සඳහන් කරන්නේ සිය නැන්දා ගැන සොයා බැලූ ප්‍රේක්ෂකයන්ට මෙවැන්නක්. මම ඇහුවා නැන්දාගෙන් මේ පින්තූරෙට දාන කැප්ෂන් එකක් කියන්න කියලා. මිෂන් කම්ප්ලීට් කියලා දාන්න ෂා කියලා කිව්වා. ඉතින් ලොකු නැන්දා සනීපෙන් නැන්දට සුව වෙන්න කියලා ප්‍රාර්ථනා කරපු උදව් කරපු හැම ආදරණීය කෙනෙකුටම ස්තුතියි.